Yeah. යාළුවෝ යාළුවෝ සහෝදරයෝ උන දවස පට්ටම ලස්සනයි බන්. ඔක්කොම හරියෙත් මං දැන් ඉන්න ආසම කාට බං. යාළුවෝ සහෝදරයෝ උන දවස පට්ටම ලස්සනයි බන්. ඔක්කොම හරියෙත් මං දැන් ඉන්න ආසම කාට බං. යාළුවෝ හිටියා සහෝදරයෝ වගේ. ඒත් ටික යනි තුන් ඇරියෙම ෂේප් එකේ. අද මේ පැන්න ගිය ගොඩ කල් මට තුන් නිසාම හිටපු ගොන දෙනා පන ළඟින් සහෝදරයෝ හිටියා යාළුවෝ වගේ. හැබැයි ඕනම දෙකට ළඟින් කොම වුණත් හවසට ඔක්කොම ඉන්නේ සැපේ. මෙහෙ බඩු සැපයි වදින්නම තෑ පෑ පෑලේ. සුදු කොඩි නෙමේ දාන්න ආසම කළු කොඩි. කොහෙ ගියත් අදුරන උන් එකෙක් හරි පොඩි. ගේම ගහපු දවට දානවා පාටි එක නම් වෙන්නේ නෑ පොඩි. ඉස්සර වගේ දැන් පෙන්න නෑ එච්චර බාද්ද කොඩි. මට සයිල දාපු උන් ඉන්නේ කතා කරන්න බබලන්. රග පාන්න එපාම ඉන්නේ ඔක්කොම දිහා බලන්. සලකපුවට සලකනවා කොහොමත් වෙලාව ආපු ගමන්. මේ යන පාර ලෙසි නම් හැමෝම එනවා මාත් ආපු ගමන්. යාළුවෝ සහෝදරයෝ වුණ දවස් පට්ටම ලස්සනයි බන්. ඔක්කොම හරියෙත් මං දැන් ඉන්න ආසම කාට බං. යාළුවෝ සහෝදරයෝ වුණ දවස් පට්ටම ලස්සනයි බන්. ඔක්කොම හරියෙත් මං දැන් ඉන්න ආසම කාට බං. මාත් ආසමත් වෙන්න හැන වෙලේම නෙමේ. මොනව ගහුව ගහන්නේ දැන් මං ලිමිට්. එක තනියම බුදු වෙන්නේ නෑ ඉන්නේ යාළුවෝ එක්ක. හදවතේ උඩින්ම පයින් කරපු උන් නැති උම නෙමේ. අපේ එකෙක්වත් ගිහින් නෑ තාම ජොයින් පාරෙන් උඩ. හානදාම අහන්නේ හවසට යන්න බලන්න හද උඩ. ඕනම එකෙක්ට ගස්සනවා වරෙන් ගම තියෙන්නේ උඩරට. එනව නම් වරෙන් පේරාදෙණිය පාරේ ඇතුළට ගම තියෙන්නේ උඩ. මේ වෙනකන් කළුවා සෙට් වෙලාම නෑ කොච්චර ගියත් උඩ. යාළුවෝ සහෝදරයෝ වුණ දවස් පට්ටම ලස්සනයි බන්. ඔක්කොම හරියෙත් මං දැන් ඉන්න ආසම කාට බං. යාළුවෝ සහෝදරයෝ වුණ දවස් පට්ටම ලස්සනයි බන්. ඔක්කොම හරියෙත් මං දැන් ඉන්න ආසම කාට බං. Yeah. යාළුවෝ.